ඉතින් කොහොමද කට්ටියටම ඉතින් අදත් අලුත් වීඩියෝ එකකින් මම ආවා. අද මම වීඩියෝ එකට අරන් වෙලා තින්නේ ඉගෙන ගැනීමේදී ඉගෙන ගන්න කට්ටියට වැදගත් වෙන ගැජට් එකක්. මේ දවස්වල හැමදෙස්සම කරන්ට් කපනවා. ඉතින් කරන්ට් කපුවා කියලා බෑ අපේ ඉගෙනීම කටයුතු බාධාක් ඇති කරා ගන්න බෑ. ඒ නිසා මම කල්පනා කරලා ගත්ත ලැම්ප් එකක්. ඉතින් මේ ලැම්ප් එක ඩීටේල්ස් තමයි ඔයාලත් එක්ක ඩීම් බෙදා ගන්න හදන්නේ. ඉතින් මම මේ ලැම්ප් එකක් ගත්තේ දරස්සේ මට රුපියල් 3000කට ආසන්න මුදලක් වුණා. ඉතින් මම මේ වීඩියෝ එක කරන්න මට හිතුනේ මේ ගත්ත ප්‍රයිස් එකට මේ ලැම්ප් එක ඇත්තටම නියමයි. මමත් මුලින් හිතුවේ නෑ මේක මෙච්චර හොඳයිද කියන එක. ඇත්තටම පාවිච්චි කරද්දි මාරම එළියක් තියෙන. ඒ කියන්නේ සයිස් එක පොඩි වුණාට ඕනම කලවරක ඕන විදිහක ඇසට අමාරුවක් නොවි පොත් කියව ගන්න පුළුවන් මේ ලැම්ප් එක නිසා. අනික මේක රීචාර්ජබල් එකක්. එතකොට මේක බැටරිය හිටිනවා පැය දෙකක් වගේ කිට්ටුවෙන් බැටරියක් හිටිනවා. ඉතින් මේ දවස්වල මාරම විදිහට වටිනවා. ඕගොල්ලොත් මේ වගේ ලැම්ප් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා නම් දරස් එකේ මොන ලැම්ප් තියෙනවා. දරස් එකේ නෙමෙයි මොන තැනක තියෙනවා. ඉතින් මේ බ්‍රෑන්ඩ් එකත් පොඩ්ඩක් අරන් බලන්න මේ ලැම්ප් එකත් මම ඒවට අදාළ ලින්ක් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේ ලැම්ප් එකේ වැඩි විස්තරයක් නෑ. ඉතින් මේකේ තියෙන්නේ ලැම්ප් එක තියෙනවා charge කරන කේබල් එක එනවා බොක්ස් එකේ එච්චරයි තියෙන්නේ. අපිට USB හරහා ඕන ප්ලග් එකකට ඕනම USB dock එකකට ගහලා මේක charge කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේක touch sensitive button එකක් ඉන්නේ. මේකේ lights mode 3ක් තියෙනවා. ඇත්තට මේ price point එකත් එක්කම බලුවාම light modes 3ක් තියෙනවා. warm ඉඳන් cool වෙනකම් කියන්නේ නිල් ආලෝකය සහ කහ ආලෝකය අතර තුනක් තියෙනවා ඔප්ෂන් තුනක්. ඒ වගේම තමයි මේ ලයිට් වල brightness අඩු වැඩි කරා ගන්නත් පුළුවන්. මම ඔයාලට ඒ ගැන අයිඩියා එකක් එන්න වීඩියෝ එකක් දාන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙච්චරයි. ඉතින් කරන්ට් එක ගන්න කලින් වීඩියෝ එඩිට් කරන්නත් ඕන. එහෙනම් මේ වගේ තව වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙනවා.
ඉතින් අනිවාර්යෙන් කියන්න වීඩියෝ එක ලයික් කරන්න, මේ වීඩියෝ අනිවාර්යෙන් ෂෙයා කරන්න ඔයගේ යාළුවන්ට දැනගන්න. මේ වීඩියෝ වටිනවා නම් අනිවාර්යෙන් subscribe කරන්න. එහෙනම් අපි යමු. Grew up in a place where they told you what to chase, told you how to run the race, every move was on the page, but I didn't like their way. Had to fight and misbehave, had to find a way to change, had to leave to find my way. Caught up in a daydream, I beat my mind up there almost daily. It's how I pass time, no opinions safely. It's how I understand what I want in this place. See, cause everybody wanna tell you bad things. What could go wrong? What